hello අද අපි බලමු HTML මගින් ඉමේජ් එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම HTML මේ ආකාරයට අපි ඉස්සෙල්ලා කිව්වා වගේ ටැග් එකක් ඕපන් කරොත් ඒ ටැග් එක අනිවාර්යයෙන්ම ක්ලෝස් කරන්න ඕන. ක්ලෝස් කරන්න මේ සිම්බල් එකෙන්. ඊට පස්සේ ළඟට එන්න ඕන හෙඩ් එක. හෙඩ් ඒකත් ඕපන් කරා නම් අනිවාර්යයෙන්ම ක්ලෝස් කරන්න ඕන. ඒකත් ක්ලෝස් කරනවා මේකෙන්. ඊළඟට එන්න ඕන බොඩි එක. බොඩි එකත් ඕපන් කරා. ඊට පස්සේ ඒකත් ක්ලෝස් කරගන්නවා. හරි. දැන් අපි මේක සේව් කරගමු. save as කීන් එතන .html කියලා මේක සේව් කරගමු. හරි. දැන් එතකොට අපට ෆෝල්ඩර් එක ඇතුලේ HTML ඩොකියුමන්ට් එකක් ඕපන් වෙලා තියෙනවා. හරි. දැන් මේකේ මුකුත්ම නැහැ. මේ රිෆ්‍රෙෂ් කරත් කිසිම දෙයක් මේකේ නැහැ. අපි මේකට අපි හෙඩින් එකක් දාගමු. අපි කලින් පාඩමේ ඉගෙන ගත්ත විදිහට හෙඩින් එකේ දාන්නේ h1 වලින් h1. ඒක ඕපන් කරොත් අනිවාර්යයෙන්ම ඒ ටැග් එක ක්ලෝස් කරගන්නත් ඕන. h1 මෙතන මම දානවා my picture කියලා. හරි. මේක දැන් සේව් කරලා බලමු. මම control s ගාලා සේව් කරගත්තේ. හරි. මේ ආවේ අපේ හෙඩින් එක. මේ හෙඩින් එක ගන්නවා මැදට. එතකොට ඒක ගන්න ඕන සෙන්ටර් වලින්. සෙන්ටර් ටැග් එක ඕපන් කරා. මම ලේසියට මේක කොපි කරලා ගන්නවා මේ පැත්තට. සෙන්ටර් ටැග් එක ක්ලෝස් කරා. හරි. මම control s ගාලා සේව් කරනවා. හරි. දැන් බලමු. හරි. මේ පික්චර් කියන එක ආවා. දැන් මට ඕන මෙතෙන්ට පික්චර් එකක් ඇඩ් කරගන්න. අද පාඩමේ කියලා දෙන්නේ කොහොමද HTML වලින් මෙතෙන්ට පික්චර් එකක් ඇඩ් කරගන්නේ කියලා. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඒක ඇඩ් කරගන්න නම් මුලින්ම තියෙනවා ටැග් එක ඒකට යොදා ගන්නවා. ඒකත් ටයිප් කරන්න ඕන බොඩි එක ඇතුලේ. ඒ කියන්නේ මෙන්න මේ දෙක අතරේ. එතකොට මෙතනින් ගන්නවා img src කියලා සමාන ලකුණ ගහලා ඩබල් කොටේෂන් ඇතුලේ අපේ ඉමේජ් එකේ නම ගහ ගන්නවා. මේ තියෙන්නේ මගේ ඉමේජ් එක. මේක JPG ඉමේජ් එක. අපිට පේනවා ඇති මෙතන JPG එක nature කියලා තියෙන්නේ. මම එතකොට ඒක එතන ටයිප් කරනවා nature.jpg. හරි. අපි දැන් ඒකේ ටැග් එක ක්ලෝස් කරගන්න ඕන. ක්ලෝස් කරගත්තා. දැන් බලමු අපි සේව් කරලා. සේව් කරාම මේ පික්චර් එකේ රෙසලූෂන් ගොඩක් වැඩි. ඒක නිසා ගොඩක් විශාලට එන්නේ. ඔබට පේනවා ඇති මේ. අපි ඒක හදාගන්න ක්‍රමයක් තියෙනවා. මෙතන මේ ටැග් එක ඉස්සරහින්ම දාගන්නවා width එක සමානයි 200ක් කියලා දාමු අපි. සේව්. බලමු. ඔබට පේනවද දැන් මේක ආවා. අපි තාම මේක වැඩි කරගන්න ඕන නම් මේක දාමු අපි 600ක් විතර. මේ ආකාරයට හරිම පහසුවෙන් HTML වලින් ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. තවත් වීඩියෝ තියෙනවා ගිහිල්ලා බලන්න මගේ channel එකට. Thank you.